අද අපි grade 1 Tamil exercises lesson 18 වල තවත් අලුත් වචන කීපයක් ඉගෙන ගනිමු. අපි මීට කලින් පාඩම් වල අ इ ඊ උ ඒ වලින් පටන් ගන්න අකුරු වලින් පටන් ගන්න වචන බැලුවා. දැන් අද පාඨමාලාව 18 I O O ఔ කියන අකුරු වලින් පටන් ගන්න වචන ටික බලමු. Let's look at the words that starts with letters I, O, O, ఔ in lesson 18. මෙතන අපි බලන්න යන්නේ I වලින් පටන් ගන්න වචන ටික. පළවෙනි කොටුවේ පිං කලර් කොටුවේ තියෙන්නේ අයින්දු, අයියා, අයිපසි, අයිඹද. ඒ සේරම I වලින් පටන් ගන්නෙ. දැන් දෙවෙනි කොටුවේ බැලුවොත් ඔයගලන්ට ඉවර වෙන්නේ කයි වලින් I වලින් ඉවර වෙන වචන ටිකක් දීලා තියෙනවා. පළවෙනි එක බලන්න තංකයි, ඉස්සයි, තයි, පානයි. සේරම ඉවර වෙන්නේ I වලින්. ඒක මම වෙනම සුදු පාටයෙන් පාට කරලා තියෙනවා ඔයගලන්ට ලේසියෙන් දැනගන්න. කයි, සයි, තයි, නයි කියන සේරම I වලින් ඉවර වෙන්නේ. ඒ වගේ තුන්වෙනි කොටුවේ කයි, සයි, තයි, නයි සුදු පාටයෙන් මම පාට කරලා තියෙනවා. පළවෙනි කොටුව බලමු. අයින්දු. අයින්දු කියන්නේ 5. අයියා. අයියා කියන්නේ සර්. අයිපසි. අයිපසි කියන්නේ ඔක්තෝබර් මාසෙට කියන්නේ ඔක්තෝබර්. අයිඹද. අයිඹද කියන්නේ 50යි 50. කොළපාට කොටුව බලමු. තංගයි. තංගයි කියන්නේ නංගි සිස්ටර්. ඉසයි. ඉසයි කියන්නේ සංගීතය මියුසික්. තයි. තයි කියන්නේ මහන්න ස්ටිච්. පානයි. පානයි කියන්නේ මුට්ටිය පොට්. ඊළඟ තුන්වෙනි කොටුව. පැලහයි. පැලහයි කියන්නේ ලෑල්ල බෝඩ්. පසයි. පසයි කියන්නේ මැලියම් ග්ලූ. කළුදයි. කළුදයි කියන්නේ බූරුවා ඩොන්කි. පූනයි. පූනයි කියන්නේ බලලා කැට්. හොඳටම මේ අකුරු කියව ලියන්න. කියව ලියන්න හොඳට ඒවේ තේරුම මතක තියාගන්න. එතකොට තමයි ඔයගලන්ට ඊළඟ පාඩමට යනකොට සේරම ලේසියෙන් ඉගෙන ගන්න පුළුවන් වෙන්නේ. තව වැඩිපුර කියලා දෙනකොට ඔයගලන් මේවත් දැනගෙන ඉන්න ඕනේ. දැන් මෙතනින් අපි වාක්‍යයක් ලියන්න යන්නේ. වැස්සා. මලයි පෙයිදද. rain rains. ඊළඟ එක අක්කා ආවා. අක්කා වන්දාල්. අක්කා වන්දාල්. sister came. බූරුවා පයින් ගසයි. කළුදයි උදයිக்கும். කළුදයි උදයිக்கும். donkey kicks. දැන් මෙතනින් බලමු ඔයන්නෙන් පටන් ගන්න අකුරු ටික. පළවෙනි කොටුවේ තියෙන්නේ ඔන්රු, ඔන්බද, ඔලි, ඔට්ටහ. ඒ කියන්නේ ඔයන්නෙන් පටන් ගන්න අකුරු ටික. දෙවෙනි කොටුව බැලුවොත් කොඩි, සොල්, තොලිල්, නොඩි, මොට්ටු. ඒ කියන්නේ පළවෙනි අකුර කො කියන එක ඔයන්නෙන් ඉවර වෙනවා. ඒක හොඳට බලා ගන්න. කියන එක ඔයන්නෙන් ඉවර වෙනවා. කියන එක ඔයන්නෙන් ඉවර වෙනවා. මෝ ඒ වගේ තුන්වෙනි කොටුවෙත් එහෙමයි. මෝ. ඒ කියන්නේ පළවෙනි අකුර ඔයන්නෙන් ඉවර වෙනවා. හරි? දැන් ආයි අපි පළවෙනි කොටුවට යන්. ඔන්රු කියන්නේ මොකද්ද? 1 ඔන්බද කියන්නේ 9 ඔලි කියන්නේ ආලෝකය ලයිට්. හරි මේ ලියන්න හොඳට බලා ගන්න ඔයන්න ලියන්න. තව ලියන්නක් තියෙනවා. ඒක දැම්මොත් ඒකේ අර්ථය තමයි sound. හරිද? ඊළඟ එක ඔට්ටහම් කියන්නේ ඔටුවා camel. ඊළඟ දෙවෙනි කොටුවේ කහපාට කොටුවේ කොඩි කියන්නේ කොඩිය flag. ඊළඟ එක සොල් කියන්නේ කියන්න say. ඊළඟ එක තොලිල් කියන්නේ වෘත්තිය profession. ඊළඟ එක නොඩි කියන්නේ තප්පර second. ඊළඟ එක මොට්ටු කියන්නේ අංකුරය බඩ්.
අන්තිම කොටුවේ තියෙන එක කොක්කු. කොක්කු කියන්නේ කොකා ක්‍රේන්. ඊළඟ එක සොණ්ඩු හොට බීක්. තොට්ටි ටැංකිය ටැංක්. නොන්ඩි ලිම්. මොලි කියන්නේ භාෂාව ලැන්ග්වේජ්. දැන් මෙතන මේ වාක්‍ය ටික බලමු. සුදු කොකා කිරි කොකා කියලා කියන්නේ අන්න ඒක. වෙள்ளයි කොක්කු white crane. ඊළඟ එක ඔටුවන් 9ක්. 9 කියන්නේ 9. 9 ஒட்டகங்கள் 9 camels. ඊළඟ එක භාෂාව ඉගෙන ගනිමු. මොලි කැට්පෝම්. ඒ කියන්නේ let's learn the language. ඔයන්න බැලුවා. දැන් ඕඩි ඕවියර් ඕඩම් ඕනන්. ඒ ඉවර වෙන්නේ කෝ සෝ තෝ පෝ නෝ. හරි දෙවෙනි කොටුවේ තියෙන්නේ වේ පළවෙනි අකුර. ඕඩි ඕඩිවා කියන්නේ දුවල එන්න running. ඕවියර් චිත්‍ර ශිල්පියා ආටිස්ට්. ඕඩම් බෝට්ටුව බෝට්. ඕනන් කටුස්සා චැමිලියන්. අනිත් එක කෝවිල් කියන්නේ ටෙම්පල්. සෝහම් දුක සෑඩ්. තෝටම් කියන්නේ වත්ත ගාඩන්. පෝ යන්න ගෝ. නෝයි රෝගය ඩිසීස්. ඉතින් දැන් අපි වචන ටිකක් බලමු. පළවෙනි එක චිත්‍ර ශිල්පියා පින්තූරය පින්තාරු කළේය. චිත්‍ර ශිල්පියා පින්තූරය පින්තාරු කළේය. ඕවියර් පඩම් වැරෙන්දාர். ඕවියර් පඩම් වැරෙන්දාர். The artist painted the picture. දෙවෙනි එක මල්ලි දුවගෙන ආවේය. මල්ලි දුවගෙන ආවේය. තම්බි ඕඩි වන්දාන්. තම්බි ඕඩි වන්දාන්. brother came running. තුන්වෙනි එක දුවගෙන එන්න. ඕඩිවා come running. ඕඩිවා. ඒක ඕගලන්ට නිතරම ඕඩිවා කියලා නිතරම ඒක පාවිච්චි වෙන වචනයක්. ඉතින් ඒවත් ඉගෙන ගන්න. ඊළඟ අකුරු බලමු. ඔව්. දැන් ඕ බැලුවා. දැන් ඔව්. ඔව්වයාර් කියන්නේ කිවිඳිය. a lady poet. ඖඩදම් කියන්නේ ඖෂධ. ඒ කියන්නේ medicine. හරි ඒ වගේ ඔව් වලින් ඉවර වෙන්න පළවෙනි මේ අකුර දෙවෙනි කොටුවේ දාලා තියෙනවා කව් සව්. ගෞරවම් සෞඛ්‍යම් කෞරවම් සෞඛ්‍යම්. ඒ කියන්නේ මොකක්ද එතකොට කියන්නේ මේ ගෞරවම් කියන්නේ ගෞරවය honor. සෞඛ්‍යම් කියන්නේ සුව පහසුව comfort. ඉතින් මේක ගව් කියන්නේ එක වචනයක්. ඕගොල්ලන් මේක කියවන්න එපා කෙලරවම් කියලා. සෙලකියම් කියලා කියවන්න එපා. මේක එක වචනයක්. එක අකුර යෙදිලා තියෙන්නේ අකුරු තුනකින්. කොම්බුවයි කයන්නයි ලයන්නයි කව්. කොම්බුවයි සයන්නයි ලයන්නයි සව්. එහෙම කියලා යෙදිලා තියෙන්නේ. ඔබ මෙම නාලිකාවට දායක වී නොමැතිනම් මෙම වීඩියෝ අඛණ්ඩව නැරඹීමට කරුණාකර @ready2know නාලිකාවට දායක වන්න. දායක වෙලා බෙල් බටන් එක ඔබන්න. එතකොට මගේ වීඩියෝස් ටික ඔයගලන්ට බලා ගන්න පුළුවන් වෙයි. If you have not subscribed yet, please subscribe Ready2know to continuously watch this channel. Also, press the bell button to continuously watch this channel. Thank you. හෙට යාළුවනේ අපි අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.